Yo, after a very long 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 time ඔන්න ආයෙත් වීඩියෝ එකක් දානවා. රියැක්ෂන් වීඩියෝ එකක්, වැඩි එඩිටිං අරන් සීන් මුකුත් නෑ, සිම්පල් රියැක්ෂන් වීඩියෝ එකක්. ඉතින් අපි අද බලන්නේ අවුරුදු ආදල් එපිසෝඩ් 81 බට්ටා මීම්ස් කියලා චැනල් එකකින් තමයි අප්ලෝඩ් කරලා තියෙන්නේ. ඉතින් අපි බලමු. පුහු මල්වාරම් ගයනා උදේ වැනිකේ බලන් අපේ ගමේ. මුලින්ම කියන්න ඕන මට සාමාන්‍යයෙන් මේ මීම් මේ වගේ මීම් කම්පිලේෂන් වලට මේ හිනා යන්නේ නෑ. අපි බලමු. මම පෘථිවියේ ඉපදිලා අවුරුදු 17යි මාස 4යි දවස් 10යි. හරි. හොඳ වෙලාවට පෘථිවිය කියලා කිව්වේ. වෙන කොහෙවත් නෑනේ. නෑ. ඔයාට සිං කරන්න පුළුවන්ද? බෑ. සිං කරන්න අපේ තාත්තට පුළුවන්. මට. බුද්ධික ඔයා ඔතන ඉඳලා හරියන්නේ නෑනේ. මෙතනදී පටන් ගන්න තැන මේ පැත්තට එන්න. මම මේ කියන් ආවේ ප්‍රියන්ත අය දැන් අපි දැන් අපි දැන් අපි ඒ මොකද්ද ඒ උනේ? ඒක නෑ හිතලා කරේ බං, බොරු මරිසියක් දැන්. A few moments later. Bro. ඔච්චිල්ලා බැඳෙනා දිනේ ආවා වගේ ගමෙන් ගමේ. What the fuck is this, bro? බුදු අම්මෝ. Why are you crying? නේද ඔය කළු දෙදොල තමයිලු රසම. කළු රඹට උනොත් එහෙම තමයි. ඒ මොකද්ද ඒ කිව්වේ? අපි දන්නවා ළමයි මේ කර්ණිකාවල කාර්යභාරය හෙසද අම්මට අර බල්ලා එන එක. ගණින් ගණින් එපා යකෝ ඌ හරි නෑ මොන බල්ලෝ. මේවා කොපිරයිට් නෑ නේ බං. කවුද බට්ටා? ගණන් ගන්න එපා උඹ. උඹ නම් කියයි මේ හෘදයට වුණ වැඩේ. ඒ මල්ලි ඔය මේ ඒ නෑ ගහමු ජොයින්ට් එක. අපි රෑ පිරෙන්න ආදරේ කළානේ පොදුරා කියන්න හාදුවක් නම් ඕනේ ඌ රාඩුවේ මං පාඩුවේ ඕකේ. සිතාරේ. රංජන රාජ සැපක් නේ තියෙන්නේ. වීඩියෝ කරන්න එපා පිස්සුද? පිස්සුද? ඒවා වීඩියෝ එක ඔය හා මේ සෙල්ලම් කරනවා. ඒවා වීඩියෝ කරන්න එපා. පකක් කරනවනේ. මේ ළමයි පකක් තියාලා. කැරිම පකක් තමයි මෙතන තියලා තියෙන්නේ. ඔම්ලට් එක? ඔම්ලට් එක බොත්තක් ඔම්ලට් ඕන යනවා අපි ගොමු දැන් අමුවෙන්ම ගහලා දාමු. මේ මං ඔයාගෙන් ප්‍රශ්නයක් අහන්නද? හා. හරියට දෙන්න ඕන උත්තරේ. ඕකේ. මං ඔයාගෙන් අහනවා ආදරේ මොන රහයිද? අනේ මන් දන්නේ නෑ. ඔයාලා මොන රහයිද? මට නම් හැම රහක්ම එනවා. හැම රහයිනේ. අද ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ දකුණු අත කවුද? Elon Musk. Elon Musk එක තේ බිව්වේ කවුද? රනිල් වික්‍රමසිංහ. දැන් අද රනිල් වගේ එක්කෙනෙක් හිටියා නම් ඒ එලොන් මස්ක්ට කතා කරලා අපිට සහනයක් ගන්න තිබුණා. Hello hello. ඈඩ් කරා. ප්‍රශ්නේ. අම්මගේ රෙද්ද. Fuck. වැඩක් කරන්න. කුප්ප වැඩක් කරන්න. මොකද්ද කුප්ප වැඩ කියන්නේ? අම්මේ මෙන්න ආච්චි මේ පොලේ ගහනවා ඒවා පිඟාන. ඔයා හිල්ලලා අයියා මාව අවුවපන් උපන් අන්න හරි. ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. ඒක නම් තේරුම් නෑ මචං මට. අපි මේ මම ලබන ආත්මේ මේ ඔව් ආදරේ ආදරේ. ඔයා බොකෙක් වුණත් පළකැටියෙක් වුණත් ගෙම්බෙක් වුණත් පණුවෙක් වුණත් හිවුලෙක් වුණත් මොකෙක් වුණත් මං ඔයාට ආදරේ. ආයි ඒකේ අහන්න දෙයක් නෑ. ෂුවර් නේ? ෂුවර් එකටම ෂුවර්. එතකොට මම ලබන ආත්මේ කොළුකාරයෙක් වුණා. The fuck? සියල්ල රෙකෝඩ් වෙනවා. මගේ හැලෝ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? උත්තෝ මම හිතුවේ උඹ මගේ සහෝදරයා කියලා උත්. 71 වතාවක් මට අගමැති වෙන්නට ආරාධනා කරා. දින 52 කුමන්ත්‍රණය තුළ 71 වතාවක්. Bro. කවුද බං පඩින්නේ? මං දැන් දෙක තුනක් ආවා සුවඳ මට. බොයිෆ්‍රෙන්ඩ්ස් මට කලින් ලව් තිබිලා තියෙනවා. කෙල්ලෝ නම් ජරාවක් බං. සෙක්ස් කරලා නැහැ. එයාට මේවා එහෙම අල්ලලා තියෙනවා. ඒවා ලිප් කිස් කරලා තියෙනවා, බුබ්ස් අල්ලලා තියෙනවා, පුසි අත ගාලා තියෙනවා. ලිප් වෝව්. උඹ සල්ලි ගත්තද? සල්ලි ගත්ත බඩු දුන්නාද? The fuck? තියෙනවා. ඒවා ලිප් කිස් කරලා තියෙනවා, බුබ්ස් අල්ලලා තියෙනවා, පුසි අත ගාලා තියෙනවා, ලික් කරලා තියෙනවා. උඹ සල්ලි ගත්තද? සල්ලි ගත්ත බඩු දුන්නාද? දුන්නා මට. ඒකට තමයි විකුණනවා කියන්නේ. ඔල්මාද බඩුවක්. තෝගෙන් මේක බීලා ඉන්නේ. මේක බීලා ඉන්නේ. බලන්න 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 වාහනේ නතර වූ පසු කඩිනමින් පාර පනින්න. හැබැයි වාහන අහු වෙන්නට පුළුවන් නිසා බලන්න පරිස්සමෙන් පහර පැනලා ඔබ වෙනුවෙන් නවතින වාහනයට ආචාර කරන්න. ඔන්න මේ මට මට බෑ. කොළඹ අර පැත්තේ තියෙන්නේ. මට බෑ. මට බෑ. මැරෙන්නද හදන්නේ? වැටුණා නෙමෙයි ඒක. වැට්ටුවා. උඹලා ටේප් කරගනින් බං අවුලක් නෑ. සාමාන්‍ය විදිහට බලලා පොඩි මිනිස්සුන්ට දරා ගන්න පුළුවන් විදිහකට. වැටුණා නෙමෙයි ඒක වැට්ටුවා. දැන් හරිද පුකේ පාරේ? වැටුණා නෙමෙයි ඒක වැට්ටුවා. දැන් මන් තමයි මේ මනුස්සයා. මොන මොලට මන් දන්නේ කටේ විතරක්. ඉතින් කොහොම ගලේ ඔළුවේ අපි දැන් දන්නේ නෑ. ඉවරයිද? ආ ඉවරයි. ඉවරයි මචං ඉවරයි. වීඩියෝ ටිකක් බලලා හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරගන්න. බට්ටා මීම්ස් කොල්ලාට 80000ක් ඉන්නවා සබ්ස්ක්‍රයිබර්ස්. ලක්ෂයට චුට්ටයි. එනිවේ ඔයා මේ වීඩියෝ එක බලලා ෆන් එකක් ගත්තා නම් මේ වීඩියෝ එක ලයික් කරන්න. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මගේ සෙකන්ඩ් චැනල් එක තියෙනවා. මං ඒකේ තමයි ලයිව් ස්ට්‍රීම් මම වැඩි කරන්නේ. GG Wiz Show ඒකත් ගිහිල්ලා සබ් කරලා තියාගන්න. පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා ඇති. ඒ වගේම අපේ ගෑන්ග් එක Zoo gang එක අපි පටන් ගත්තා. ඔයා ඒකේ Facebook group වලට Discord server වලට join වෙලා නැත්තම් ඒකේ ලින්කුත් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇති. ඒවට ජොයින් වෙන්න. තව කෙනෙක්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. අපි ගිහිල්ලා එන්නම්. ජිජි බ්‍රෝ මං කියනවාට ඔයා මේ වීඩියෝ බලන්න. මේ වීඩියෝ බලන්න. ඔයා මේක ක්ලික් කරන්නකෝ. බ්‍රෝ ඔයාට කතා කරන්නේ ප්ලීස්. මේ වීඩියෝ ක්ලික් කරන්න.